ආයිබෝවන් මම අද ස්මූදි එකක් හැදුවා. මේ තියෙන්නේ ඒක හදන්න ගත්ත බලතුරු. ගස් ලබු, එතකොට කෙසෙල් ගෙඩි, යෝගට්, වතුර වීදුරුවක් මේවා තමයි මේ ස්මූදි එක හදන්න ඕනි වෙන්නේ. මුලින්ම මේ ගස් ලබු කපාගෙන බ්ලෙන්ඩර් එකට එකතු කර ගන්නවා. සාමාන්‍ය කෑලි වලට කපා ගත්තාම ඇති. ඊළඟට කෙසෙල් ගෙඩිත් කපා ගන්නවා. කෙසෙල් ගෙඩි ඔයගලන්ට කැමති කෙසෙල් ගෙඩි වර්ගයක් ගන්න පුළුවන්. දැන් මම යෝගට් එකත් බ්ලෙන්ඩර් එකට එකතු කරනවා. මේ වෙලාවේදී මම වතුර වීදුරුවක් තමයි එකතු කරන්නේ. පස්සේ අපිට මදි නම් තව වතුර එකතු කරගන්න පුළුවන්. දැන් මම මේක බ්ලෙන්ඩ් කරගන්න අරගෙන යනවා. දැන් හොඳට මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔන්න දැන් හදලා ඉවරයි. මේ බලන්න මගේ ස්මූදි එක. මේක හරිම රසයි. රස විතරක් නෙමෙයි හරිම ගුණයි. උදේට, දවල්ට, හවසට ඕනි වෙලාවකට අපිට මේක හදාගෙන බොන්න පුළුවන්. උදේට කෑම කන්න අකමැති පොඩි ළමයින්ට මේක හදලා ඉස්කෝලේ යන්න ඉස්සෙල්ලා දෙන්න පුළුවන්. කෑම කන්න වෙලාවක් නැත්නම් මේ ස්මූදි එකක් හදලා බලන්නකෝ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.